අදත් අපේ ගෙවතු වගාව සම්බන්ධ YouTube channel එකත් එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම ඉතාමත්ම ආදරෙන් ගෞරවයෙන් පිළිගන්නවා. ඉතින් අද මම කතා කරන්න යන්නේ මල් වගාව එහෙම නැත්නම් මල් පිපෙන කාබනික පොහොරක් ස්වභාවික පොහොරක් හදාගන්නේ කොහොමද කියලා. ගෙවතු වගාවේදී මල් වගාවට හිමි වෙන සුවිශේෂී ස්ථානය. විශේෂයෙන්ම කාන්තාවන් අතර නැත්නම් ගෘහණියන් අතර මල් වගාව කියන්නේ ඉතාමත්ම ජනප්‍රිය දෙයක්. ඉතින් මේ මල් වගාවෙනුත් සාමාන්‍යයෙන් මල් පිපෙන ගස් වලට තියෙන සුවිශේෂී ස්ථානය. මම ඒකෙන් අදහස් කරේ විසිතුරු පත්‍ර තියෙන පැලවලට වඩා මල් පිපෙන ගස් වලට ගොඩාක් අය ආසයි. මොකද මේ මල් පිපෙන පරිසරයට එක් කරන අලංකාරය අපිට කියා ගන්න බැරි තරම්. ඉතින් මේ වගේ මල් පිපෙන මල් වත්තක් ගෙවත්තක් හදාගන්න ඔයත් ආස ඇති. ඉතින් මේ වීඩියෝ එකේදී මම ඔයාලට පෙන්නලා දෙන්න යනවා ස්වභාවිකව කාබනික පොහොරක් හදාගන්න මේ විදිහට මල් පිපෙන විදිහට මල් හදාගන්නේ කොහොමද කියලා. මල් වගාවේදීත් විශේෂයෙන්ම ලංකාවේ ඇන්තූරියම් වලටත් ඕකිඩ් වලටත් හිමි වෙන සුවිශේෂී ස්ථානයක්. මේ අතරේ පළවෙනි ස්ථානයේ අරන් තියෙන ලංකාවේ ඇන්තූරියම් කියන මල් වර්ගය තමයි. ඉතින් මේ වගේ ඇන්තූරියම් ගස් වලත් ඕකිඩ් ගස් වලත් ස්වභාවිකව මල් ගන්න රහස මම අද ඔයාලට කියලා දෙන්නම්. ඉතින් වීඩියෝ එකට එකතු වෙලා ඉන්න මේ කාබනික පොහොර හදාගෙන මේ වගේ ප්‍රතිඵල ලබා ගන්න හොඳ මල් ලබා ගන්න මේ වගේ ලස්සනට අලංකාර ගෙවත්තක් හදාගන්න මේ කාබනික පොහොර පාවිච්චි කරන්නේ කොහොමද? මෙන්න මේ වගේ කරුණු රාශියක් ඔයාලට මේ තුලින් ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා. ගහක මල් හටගන්න ඕන කරන මූලද්‍රව්‍ය මොනවද? එහෙම නැත්නම් ගහක මල් හටගන්න බලපාන කරුණු මොනවද? සාමාන්‍යයෙන් ගත්තම ගහක වර්ධනයට අවශ්‍ය ප්‍රධාන මූලද්‍රව්‍ය තුනක් තියෙනවා. මේක අපි NPK එහෙම නැත්නම් නයිට්‍රජන්, පොස්ෆරස්, පොටෑසියම් කියලා හඳුන්වනවා. මේකෙන් තුත් සාමාන්‍යයෙන් මල් හටගන්න එහෙම නැත්නම් මල් පිපීම උත්තේජනය වෙන්න බලපාන ප්‍රධාන මූලද්‍රව්‍ය දෙක තමයි පොටෑසියම් හා පොස්ෆරස් කියන මූලද්‍රව්‍ය දෙක. ඉතින් අපි පොස්ෆරස් හා පොටෑසියම් බහුල වශයෙන් තියෙන පොහොර හදාගත්තොත් අපිට පුළුවන් ඉක්මනින්ම අපේ මල් පැලවල මල් පිපීම උත්තේජනය කරගන්න. මොනවද අපිට ගෙදරදීම පහසුවෙන් හොයාගන්න පුළුවන් මේ වගේ පොටෑසියම් බහුල මූලද්‍රව්‍ය. සාමාන්‍යයෙන් අපිට ගෙදරදී පහසුවෙන්ම හොයාගන්න පුළුවන් පොටෑසියම් බහුල මූලද්‍රව්‍ය තමයි කෙසෙල් එලි කියන්නේ. ඉතින් කෙසෙල් එලි කිව්වම වීඩියෝ එක ස්කිප් කරලා යන්න එපා. අපි කෙසෙල් එලි පොහොර හදන්න දන්නෝ කියලා. කෙසෙල් එලි වල අන්තර්ගතය ගත්තොත් බහුල වශයෙන් පොස්ෆරස් හා පොටෑසියම් තමයි අඩංගු වෙලා තියෙන්නේ. මීට අමතරව කැල්සියම්, මැග්නීසියම්, සින්ක් වගේ අංශු මාත්‍ර මූලද්‍රව්‍යත් මෙහි අඩංගු වෙලා තියෙනවා. ඉතින් මේ කෙසෙල් එලි දියර පොහොර අපි පත්‍රවලට පැලවලට එකතු කිරීම තුළින් පැලවල මල් පිපීම උත්තේජනය වනම පමණක් නොවේ ගස්වලට වර්ධනයට අවශ්‍ය අනෙකුත් මූලද්‍රව්‍ය සැපයීම මේ තුළින් සිදුවන නිසා ගස්වල හොඳ වර්ධනයක් මල් පැලවල හොඳ වර්ධනයක් අපිට බලා ගැනීමේ හැකියාව ලැබෙනවා. ඉතින් සමහර වෙලාවට තාමත් ඔයා කෙසෙල් එලි පොහොර භාවිතා කරලත් ඔයාගේ මල් ගස් වලින් මල් හට නොගෙන ඇති. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක බැලුවොත් ඔයාලට තේරුම් ගන්න පුළුවන් වෙයි ඇයි එහෙම වෙන්නේ කියලා. ඉතින් එහෙමනම් කෙසෙල් එලි පොහොර භාවිතා කිරීමේදී ඔයා දැනගන්න ඕන කරුණු කීපයක් තියෙනවා. එකක් තමයි මේක කාබනික පොහොර. කාබනික පොහොරක් සාමාන්‍යයෙන් අපිට එකවරක් දෙවරක් පාවිච්චි කරා කියලා අපිට ටක් ගාලා ඒකේ ප්‍රතිඵල ලබා ගන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. මොකද රසායනික පොහොර වගේ කාබනික පොහොර ඉක්මනින්ම ක්‍රියා කරන්නේ නැහැ. ඉතින් ඒකට සමහර වෙලාවට ඔයාලට මාස කිහිපයක් බලන් ඉන්න වෙයි. සාමාන්‍යයෙන් මම අනුමත කරන්නේ මාස 3කට වඩා වැඩි කාලයක් සතියකට එක් දින ගානේ පොහොර භාවිතා කළොත් පමණයි සාමාන්‍යයෙන් හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් වෙන්නේ. මොකද ඊළඟට තමයි මාස 3ක් විතර ගත වෙනකොට තමයි මේක ක්‍රියාත්මක වෙන්න පටන් ගන්න. ඉතින් ඊළඟට දිගින් දිගටම ඔයාලට හොඳ සාර්ථක ප්‍රතිඵල ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි කෙසෙල් එලි පොහොර භාවිතා කරනකොට සාමාන්‍යයෙන් වැහි දිනවල භාවිතා කරන්න යන්න එපා. මොකද වැහි සහිත දිනයකදී භාවිතා කරොත් අපි පසට එකතු කරන පොහොර ටික ඉක්මනින්ම සේදිලා යන නිසා ගස් වලට උරා ගැනීමේ අවශෝෂණය කර ගැනීමේ හැකියාව නැති වෙනවා. ඊළඟ කාරණේ තමයි කෙසෙල් එලි පොහොර හදා ගැනීමේදී ප්‍රමාණවත් කෙසෙල් එලි ප්‍රමාණයක් වතුර වලට එකතු කරගන්නවා මතක තියාගන්න. මොකද කුඩා කෙසෙල් එලි ප්‍රමාණයක් පොඩ්ඩක් එකතු කරලා අපිට පොහොර හදලා ඒක පැලවලට එකතු කරා කියලා අපිට මල් ලබා ගැනීමේ හැකියාව නැහැ. මොකද කාබනික පොහොරක් නෙමේ මේක. ඒ නිසා අපිට පොඩ්ඩක් වැඩිපුර මේකේ සාන්ද්‍රණය වැඩි කරගත්තොත් තමයි අපිට හැකියාව ලැබෙන්නේ ඉක්මනින්ම මල් ලබා ගන්න. ඉතින් මෙන්න මේ වගේ කරුණු ගැනත් ඔයා දැන ගැනීම අවශ්‍යයි. ඉතින් අපි දැන් වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේ කාබනික පොහොර කොහොමද හදන්නේ කොහොමද භාවිතා කරන්නේ කියලා. කෙසෙල් එලි පොහොර හදා ගැනීමේදී ඔයා කරන්න ඕනේ මෙන්න මේ විදියට කෙසෙල් එලි ඉවත දමන කෙසෙල් එලි කුඩාවට කපලා මේ වගේ වතුරයකට එකතු කරලා තියෙන එක. ඉතින් වතුරයකට කෙසෙල් එලි එකතු කිරීමේදී ඔයා පුළුවන් නම් වැඩිපුර කෙසෙල් එලි ප්‍රමාණයක් එකතු කරොත් පොහොරේ තියෙන ගුණාත්මක භාවය වැඩි වෙනවා. ඒ වගේම ඒකේ ප්‍රතිඵලත් ගොඩක් සාර්ථක වෙනවා. කෙසෙල් එලි පොහොර හදා ගන්නකොට ඒ වතුරයකටම ඒ පොහොර මිශ්‍රණය හදා ගන්න මුල්ම දවසේ මේ වගේ
බිත්තර කටු ටිකක් එකතු කරගන්න පුළුවන්කම තියෙනවා නම් අපි හදන මේ පොහොර මිශ්‍රණයේ තියෙන ගුණාත්මක භාවය තවත් වැඩි කරගන්න පුළුවන්. මොකද කැල්සියම් බහුල, කැල්සියම් සපිරි, ඒ වගේම පොටෑසියම් බහුල පොහොරක් හදාගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ තුලින් ශාක වර්ධනයට අවශ්‍ය ප්‍රධාන පෝෂක වලට අමතරව අංශු මාත්‍ර පෝෂකත් සපයා දීමේ හැකියාව ලැබීම තුළින් ගස්වල හොඳ වර්ධනයකුත් අපිට දකින්න පුළුවන්කම ලැබෙනවා. ඉතින් තව දෙයක් තමයි කෙසෙල් එලි පොහොර හැදීමේදී මේ පියන වහලා තියන්න එපා මොන වෙලාවකවත්. මොකද ශුද්ධ ජීවීන්ගේ ක්‍රියාකාරීත්වයට අවශ්‍ය කරන ඔක්සිජන් මේ බෝතලේ තුරට ඇතුල් වෙන්න අවශ්‍ය නිසා මේ පියන මෙන්න මේ විදිහට භාගයට ඇරලා තියන්න. එහෙම නැත්නම් පියන උඩින් සිදුරක් හදලා තියන්න. ඒ වගේ දෙයක් කරොත් තමයි අපිට මේ කෙසෙල් එලි ඉක්මනින්ම දි รา පත් කර ගැනීම හැකියාව තියෙන්නේ. මේ විදිහට දැන් කෙසෙල් එලි කපලා වතුරයකට දාලා තෙව්වට පස්සේ අපි සාමාන්‍යයෙන් මේක දවස් 5ක් 6ක් වගේ පල් වෙන්න අරින්න ඕනේ. ඊළඟට තමයි අපි මේක භාවිතයට ගන්නෙ. දැන් මේ තියෙන්නේ ඔයාලා දකින්න අපි හදාගත්ත මේ කෙසෙල් එලි දියර පොහොර එක. දැන් මේ හදාගත්ත දියර පොහොර එක අපි කෙලින්ම පැලවලට එකතු කිරීම කරන්නේ නැහැ. මේක ටිකක් ඝනකම අඩු කරලා නැත්නම් මේක තනුක කරගෙන තමයි පැලවලට එකතු කර ගැනීම සිදු කරන්නේ. දැන් බලමු කොහොමද අපි මේ කෙසෙල් එලි දියර පොහොර එක තනුක කරගන්නේ කියලා. කෙසෙල් එලි දියර පොහොර දැන් අපි පැලවලට එකතු කර ගැනීමට සූදානම් කරගනිද්දී මුලින්ම කරන්න ඕනේ මේ තියෙන පොහොර එක අපි මේ දියර පොහොර එක මේ විදිහට පෙරලා අරගන්න ඕනේ. දැන් ඔයාලට පේනවා මේ තියෙන්නේ මම මේ ගත්තේ අපි පෙරලා ගත්තේ මේ හදාගත්ත දියර පොහොර එක. දැන් මේ දියර පොහොර එකෙන් අපි මේ පුංචි පණිටු එකක් අරගෙන තියෙනවා. එතකොට දැන් අපි මේක මිශ්‍ර කර ගැනීමේදී නැත්නම් මේක තනුක කර ගැනීමේදී අපි කරන්නේ මේ හා සමාන වතුර කොටස් 4කුත් මේකට එකතු කරනවා. ඒ විදිහට එකතු කරලා මේක කවලම් කරලා අරගෙන තමයි අපි පැලවලට එකතු කර ගැනීම සිදු කරන්නේ. පැලවලට යෙදීමේදී අපිට කෙලින්ම මුල් වලට ඒ කියන්නේ පැලයට පසට එකතු කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් පත්‍ර වලට මේක ස්ප්‍රේ බෝතලයක් උපයෝගී කරගෙන පත්‍ර පොහොරක් විදිහට ස්ප්‍රේ කරන්නත් පුළුවන්. අපි හදාගත්ත ද්‍රාවණයේ ඝනකම අඩු කරගත්ත කෙසෙල් එලි දියර පොහොර එක. මේ දියර පොහොර එක අපිට දැන් කෙලින්ම පැලවලට එකතු කර ගැනීමට පුළුවන්කම තියෙනවා. දැන් පැලවලට යෙදීමේදී අපිට පුළුවන් මේ විදිහට කෙලින්ම පොහොර එක මේ පැලවලට එකතු කිරීම සිදු කරගන්න පුළුවන්. ඉතින් මේ තුලින් පැලවලට හොඳ පොටෑසියම් ප්‍රමාණයක් ලැබෙන නිසා ඉක්මනින්ම මල් පැල වලින් මල් හට ගැනීම සිදු වෙනවා. දැන් අපි මේ හදාගත්ත කෙසෙල් එලි දියර පොහොර අපිට පුළුවන්කම තියෙනවා මේ වගේ ස්ප්‍රේ බෝතලයකට පුරවලා පත්‍ර වලට පත්‍ර පොහොරක් විදිහට ස්ප්‍රේ කර ගැනීමේ හැකියාවක් තියෙනවා. සාමාන්‍යයෙන් ඔයා මේක පත්‍ර පොහොරක් විදිහට පාවිච්චි කරනවා නම් උදේ සාමාන්‍යයෙන් 9ට 10ට කලින් පත්‍ර වලට ඉසීම තමයි වඩාත්ම සුදුසු වන්නේ. ඉතින් සාමාන්‍යයෙන් හොඳ ප්‍රතිඵල ලබා ගන්න මම ඔයාලට කලින් කිව්වා වගේ කෙසෙල් එලි පොහොර ඔයා සාමාන්‍යයෙන් දින 7න් 7ට පැලවලට එකතු කරගෙන යන්න එකතු කර ගැනීම සිදු කරන්න. ඒ විදිහට ඔයා සාමාන්‍ය ක්‍රමවත් කාල රාමුවකට අනුව මේක පැලවලට එකතු කරගෙන ගියොත් තමයි ඔයාලට පුළුවන්කම ලැබෙන්නේ මෙන්න මේ වගේ පැලවලින් හොඳින් මල් ලබා ගන්න. නැත්නම් ඔයාගේ මල් හට ගන්න නැති ගස් වලින්තුත් මල් ලබා ගැනීම හැකියාව ලැබෙන්නේ මෙන්න මේ විදිහට අපි මේක කාල රාමුවකට අනුව පැලවලට එකතු කරොත් තමයි. ඉතින් කෙසෙල් එලි පොහොර එකතු කරලා තාමත් ඔයාගේ මල් නැත්නම් ඔයාලට පැහැදිලි වෙන්න ඕනේ මොකද්ද ඔයාලට වැරදුන තැන කියලා. එකක් තමයි අපි කෙසෙල් එලි පොහොර හදා ගැනීමේදී කෙසෙල් එලි එකතු කරන ප්‍රමාණය අඩු නම් ඒකේ ගුණාත්මක භාවය අඩු වෙනවා. අනිත් එක තමයි අපි කෙසෙල් එලි පොහොර පැලවලට එකතු කරන්නේ සති 2කට 3කට නැත්නම් මාසයකට දවසක් නම් ඒ පැලවලට අවශ්‍ය ප්‍රමාණයට පොටෑසියම් කියන මූලද්‍රව්‍ය නොලැබීම නිසා අපිට කෙසෙල් එලි පොහොර එකතු කරලා පැලවලින් මල් ලබා ගැනීමට නොහැකි වෙන්න පුළුවන්. ඉතින් මේ කාරණු ටික ඔයා නිවැරදි කරගත්තොත් ඔයාලට පුළුවන්කම ලැබෙනවා මෙන්න මේ වගේ
ඉතාමත් අලංකාර ලස්සන මල් වලින් පිරුණු ගෙවත්තක් හදාගන්න. ඉතින් මේ වීඩියෝ එකේදී ඔයා කෙසෙල්ලිලි පොහොර නිවැරදි ආකාරයට හදාගන්නත් භාවිතා කරගන්නත් දැනගන්න ඇති කියලා මම හිතනවා. ඉතින් ඒ වගේම තමයි ඔයා මල් ගහක් නඩත්තු කරගෙන යාමේදී මල් පෙළේ වල තියෙන අනවශ්‍ය මේ බේරිලා ගිහපු පත්‍ර කපලා ඉවත් කරන්න මතක තියාගන්න. ඇන්තූරියම් ගහක් නම් මල් පර වෙලා ගියාට පස්සේ ඒ මල් නටුව කපලා ඉවත් කරන්න. ඒ වගේ ගහ නඩත්තු කර ගැනීමත් ඔයා සිදු කරන්න ඕනේ. එහෙම සිදු කරොත් තමයි හොඳ ලස්සන මල් වගාවක් ඔයාට හදා ගැනීම හැකියාව තියෙන්නේ. ඉතින් එහෙමනම් වීඩියෝ එකත් එක්ක එකතු වෙච්ච හැමෝටම සුබ දවසක්. ඉතින් මේ වගේ ලස්සන වීඩියෝස් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න ඔයා කැමති නම් පහළ තියෙන subscribe button එක click කරලා ඒ ළඟම තියෙන bell icon එක click කරලා තියාගන්න. ඒ වගේ bell icon එක ක්ලික් කරලා තියාගත්තොත් තමයි ඔයාලට පුළුවන්කම ලැබෙන්නේ මේ වගේ මම කරන වීඩියෝස් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න. එහෙමනම් ඉතින් හැමෝටම සුබ දවසක්. අලුත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන්න අතර වෙන්න ගිහින් එන්න මම චතුර.